හැබැයි අපිට ඔහු මේ වෙනකොට හොයාගන්න බෑ. අපි හැමතැනම හෙව්වා. නමුත් ඇත්තෙන්ම අනිල් ඔස්කාර්ට මොකද උනේ? දැන් සමහරු කියනවා හිරු ස්ටාරයෙන් පස්සේ අනිල් ඔස්කාර් අතුරුදහන් කියලා. අපි බොහොම අමාරුවෙන් හොයාගත්තා බදුල්ල මල්ලත්තේදී. මොකද ඔස්කාර් උනේ? එහෙම නැහැ. අනිවාර්යෙන් මෙහෙම වුණේ නැහැ. මොකද අතුරුදහන් වුණේ නැහැ. මොකද හිරුවකින් ලස්සන අවස්ථාවක් දීලා දිනා අලුතෙන් මේ 23 වෙනි දා ඉඳලා පටන් ගන්න දිවිතුරා කියන කැසට් මේ ටෙලි ඩ්‍රාමාවේ. ඉතින් ඒකට මේ දවස් ටිකේ හිටියා නුවරඑළිය ගිහිල්ලා ඊට පස්සේ වැඩසටහන් කීපයක්ම තිබුණා. පුංචි පුංචි ප්‍රසංග කීපයක් තිබුණා. අර නීති විරෝධී නැතුව නීති අනුකූලව පවත්වපු ඒවා ටිකක් ඒ ටිකට සම්බන්ධ වෙන්න ගියා. ඉතින් ඒක තමයි. අර ඔස්කාර් එහෙම හැංගෙන්නේ නැහැ. ඉස්සර ඉඳලා මේ හිටියා දන්නවනේ. රජ මැදුරක ඔබ සැතපෙන මොහොතක සුව පහසුව නැත මගේ කුටියේ එන මුදු ඔබ හට බැඳි මාසනේ හස දෙවි ඇති තුරු මා හදෙහි හිතියේ සඳලු තලේ ඔබ සිටියා බලා ඇත තියා මම දුටුවා අසු පිට එන සඳ ඔබ දැක ගන්නට තවත් සඳක් දෝ මට සිතුණා. එතකොට මම දැන් ආපහු කියන්න ඕන දෙයක් තියෙනවා. මේ හුඟක් දෙනෙක් මගෙන් අහලා මේ හිරුස්ථායගෙන් පස්සේ ඔස්කාර් මොකද මේ නිහඬතාවයක් වගේ නිකන් යනවා කියලා. නමුත් නිහඬතාවය නෑ. ගෝසිප් ඒ කියන්නේ ඕපදූප අතරේ යනවා මගේ ටිකක් මේ දවස්වල හිරු එකේ දැවැන්ත නිර්මාණ දෙකක් එනවා. දිවි ඇතිතුරා ලස්සන ටෙලිග්‍රාම් එකක් අපේ අධ්‍යක්ෂකතුමා අනිවාර්යෙන් මම මේ වෙලාවේ මතක් කරන්න ඕනි. මේක රියලිටි ප්‍රෝග්‍රෑම් එකක් ඇතුළත යන ලස්සන කතාවක්. ශ්‍රී ලංකාවේ දක්ෂම සංගීතඥයෙක් වගේම ගායකයෙක් වෙන හෙක්ටර් ඩෑස් සහ සනුද්‍රි. එතකොට අපේ ආදරණීය අතුල අධිකාරි මහත්මයා ඒගොල්ලන් එක්ක මට රඟපාන්න හම්බුලා තිනවා. ඉතින් මං හිතනවා මේ ඉස්සරහට රඟපෑමුත් ඉදිරියේ මොන හරි වැඩක් කරන්න පුළුවන් මේ කියලා. ඉදිරියේදී මම හිතන්නේ මේ මාසේ අවසානයේදී මම කොන්සර්ට් එකක් කරන්න බදුල්ලේ ශ්‍රී ලංකාවේ ජනප්‍රියම තරු ටිකක් ගෙනල්ලා ජයශ්‍රීලා, එතකොට ඒ වගේම බිලි ෆෙනාඩු සර්, එතකොට අමල් සර්ලා ගෙනල්ලා නාලක සජී සර්ගේ නාද කියන ක්‍රූ එකත් එක්ක ඔස්කාර්ගේ රට වටා යන ලස්සන කොන්සර්ට් එක. එතකොට මේකට එනවා අපේ ආදරණීය උදාර කෞශල්‍ය මල්ලී.